iBoන් කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට ඔයාලා සියලු දෙනාම. ඔන්න අදත් ගෙනාවා ඔයාලට අලුත් වීඩියෝ එකක්. ඔයාලට ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද ගේන්නේ. මම අද ඔයාලට ඉදිරිපත් කරන්න දන්නේ ඔයාලගේ ස්ක්‍රීන් ලොක් එක ෆොටෝ එකක් ටච් කරලා දාගන්න පුළුවන් හොඳ මැප් එකක් ගැන. මේක ඔයාලට ගොඩාක් වැදගත් කියලා හිතනවා. ෆොටෝ එක ටච් කරලා ඔයාලට ස්ක්‍රීන් ලොක් එක අරගෙන හැකියාව තියෙනවා. මේක ඉතාලම හොඳ ක්‍රමයක්. ඇත්තටම වැදගත් වෙන වීඩියෝ එකක් කියලා හිතනවා. වීඩියෝ එක යන්න කලින් මගේ channel එකට subscribe කරලා නැත්නම් මේ රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලා ළඟට ඉක්මනින් ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. Play Store එකට ගිහිල්ලා මේකේ අපි touch lock screen කියන app එක download කරලා ඔයාලා phone එකට install කරගන්න ඕනේ. ඊට පස්සේ අපි ඕපන් කරගමු app එක. මේක අපිට ටියුටෝරියල් එක දීලා තියෙන බලා ගන්න පුළුවන් ක්‍රමය. මේ group එකෙන් click කරන්න. මේ permission allow කරන්න. මේ allow permission ටික එක දාලා මේක ගිහිල්ලා මේ permission allow කරන්න. ඊට පස්සේ මේකෙන් අපිට කැමති ෆොටෝ එකක් තෝරගන්න පුළුවන්. මම my photo වලට ගිහිල්ලා gallery එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කර ෆොටෝ එකක් තමයි ඒක ගන්න. මේක ක්‍රොප් කරලා දාන්න පුළුවන්. ඊළඟ ඕකේ කරන්න. දැන් අපිට තියෙන්නේ පාස්වර්ඩ් එක ටච් කරනකොට දැන් දීලා පාස්වර්ඩ් එක දෙන්න තියෙන්නේ. අපි ටච් කරමු. දැන් දෙක ටච් කරන්න. පාස්වර්ඩ් එක දාගත්තා. මේක recovery පාස්වර්ඩ් එක අපිට මේක වෙලවත් අමතක වුණොත් අපිට recovery කරන්න පාස්වර්ඩ් එක තමයි දාගන්න ඕන. මම 1 2 3 4 කියලා දෙනවා. 1 2 3 4 ස්ටාර්ට් කරමු අපි. දැන් මෙන්න දැන් ස්ක්‍රීන් එකට වෙලා තියෙන ලොක් එක මම ලොක් කරලා ස්ක්‍රීන් එක. දැන් අපි පාස්වර්ඩ් එක දීලා බලමු. එතන එකයි වැරදි කියන වැරදි දුන්නාම එතන එකයි අන්න ලොක් එක ඇරුණා. දැන් ඔයාලා බලන්න ඇති මේ පාස්වර්ඩ් එක දුන්නා නිවැරදිව දුන්නාම ලොක් එක ඇරෙනවා. මේක ඇත්තටම ඉතාම වටිනා ඇප් එකක්. මොකද අපිට ෆොටෝ එකක් දීලා අපි ස්ක්‍රීන් ලොක් එක අරගෙන මේ පහසු තියෙනවා. ඇත්තටම කිසිම කෙනෙකුට දැනගන්න බෑ මේක ටච් කරනකොට කොතනද කියලා. ඒ හින්දා මේක හරි යාළුවනේ. මගේ වීඩියෝ බලන අප ඔයාලා ගොඩක් ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.